මේ තමයි යකඩයාගේ පුතා කට්ටුමහන තලවිල මඩුපල්ලි යන්න මේ සාත්තු දාන්න යන වසර. දැන් ඊළඟට තරඟයක් තියෙනවා ලංකාවේ වැඩිම බර අඳින ගොනා මං තියෙන තරඟයක් තියෙනවා. දැන් මං ඉන්නේ මගේ ඉන්න ඒ තව එකෙක් මාදම්බ ගොනෙක් ඉන්නවා මං බැන්ද ඉස්සෙල්ලාම ගොනා. ඌ විතරයි දැන් තරඟයක් තියෙන ඉස්සරහට. ඉස්සර තරඟයක් තියෙනවා මෙන්න නහ විදින්න යන්නේ. පොයට ගෙවෙන්න කලින් යන්නේ. පොයේ සමුදා සෙනසුරාදා අද ගෙවෙන්න ඕනේ. යකඩ හොඳ වස් එක්ක අනේ දවස් තියෙන මෙහෙම සත්තු හොඳ උන්ගේ වෙඳින්නේ මේ යකඩේ පුතා මේ එකම ගැටේ දාන්නේ මේ එකම ලණුවෙන් එකම ගැටේ දාන්නේ මේ මෙන්න මෙන්න පොයේ ගෙවෙන්න විදින්න ඕනේ හොඳ වස් එක්කගේ අද සෙනසුරාදා පොයේ සමුදා ඉඳ හොඳ වස් එක්කගේ නහ විදිද්දි පොයේ ගෙවෙන්න ඕනේ. හොඳ 21 අර ගොනෙක් කෙනා එතකොට. කෙම් තියෙනවා සාත්තරේ. අර පණු බේත් කතාවක් කිව්වා කොල්ලෙක් පණු බේත් දෙන්න ඕනේ නෑ මල්ලි. බෙලි ගහ සම්පූර්ණ තම්බල දෙන්න. වස්ස බලන්න කට්ටි මහන යද්දි. ඔයාලට පෙන්නන්න වීඩියෝ එකක් දාන්න. මෙන්න දැන් වස්ස. නහ විදින්න යන්නේ. ඉඳලා බලමු අගෝස්තු මාසේ වඩ මේ මල්ලි වීඩියෝ එකක් දාන්නම් මං ඈ. පණු බේත් දෙන්න ඕනේ නෑ. ලංකාවේ ඕන තරම් බේත් තියෙනවා. බෙලි ගහ තම්බල දුන්නා නම් වස්ස බලන්නකෝ. ඔයාලට මං අගෝස්තුවේ දෙන්නම්.